ආයුබෝවන් සුබ උදෑසනක් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදැසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල අදට වඩා තත්වය හෙට භයානකයි රට වැසිය යුතුයමයි පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත කියයි අභියෝගාත්මක වද අනාගත පරපුර වෙනුවෙන් ගත යුතු ක්‍රියාමාර්ග ක්‍රියාත්මක කළ යුතුය ජනපති අවධාරණය කරයි නව මාර්ගෝපදේශ මාලාවක් නිකුත් වෙයි නිවසින් පිටත් වීම යලිත් හැඳුනුම් පත් අංකේ ඔත්තේ ඉරට්ටේ පිළිවෙලට මියගිය අයෙකුගේ අවසන් කටයුතු පැය 24ක් ඇතුළත විවාහ උත්සව බැහැ ගිවිස ගැනීම ඥාතීන් 15 දිනකට සීමා විය යුතුය රාජ්‍ය සහ පෞද්ගලික අංශේ අවශ්‍යම කාර්ය මණ්ඩලය පමණයි විකල්පය නිවසේ සිට වැඩ කිරීම දේශීය පුවත් වෙතයි මුලින්ම අවධානය කාබනික පොහොර භාවිතයේදී අස්වැන්න අඩුවේ ආදායමේ වෙනසක් වුවහොත් සහතික මිල ඉක්මවා වී මිලදී ගැනීමට රජය සූදානම් බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. දේශගුණික විපර්යාසයන්ට තිරසිර විසඳුම් සහිත හරිත ශ්‍රී ලංකාවක් ඉදිකිරීමේ ජනාධිපති කාර්යසාධක බලකායේ හමුවකට එක්වමින් ජනාධිපතිවරයා මේ බව සඳහන් කළා. අපේ ප්‍රතිපත්ති ඉදිරියට ගෙන යාම වගේම අනාගත පරම්පරාව වෙනුවෙන් කළ යුතු දේවල් ඉතාමත්ම අභියෝගාත්මක ක්‍රියාවන් කරන්නට අපහසුයි නමුත් කල යුතු දේවල් අපි බලාපොරොත්තු වෙන්නේ මේවා හරි විදියට ක්‍රමවේදයන් යොදවලා ක්‍රියාවට නගන්නට තමයි මේ කාර්යසාධක බලකාය පත් කරේ මේකෙදි විවිධ දේවල් කියනවා අස්වැන්න අඩුවේ ගොවියාගේ ආදායම අඩුවේ උංගායගේ මතයක එහෙම වෙන්නේ නැහැ මේක අපිට කරන්න පුළුවන් කියලා අපිට පුළුවන් ඒ පුරන් වෙච්ච කුඹුරු වගා කරොත් ඔය කියන කාලය තුල ඇති වෙන්න පුළුවන් අඩුව අපිට පරිමහ ගන්නට පුළුවන් යම් කිසි අයුරුකින් ඒගොල්ලන්ගේ ආදායමේ වෙනසක් වුණොත් අපි ඒගොල්ලෝ නිෂ්පාදනය කරපු වී අපිට වැඩි මිලට ගන්න පුළුවන් ඒ අයට ඒ ගිය පවර ලැබිච්ච ආදායමම ලැබෙන විදියට අපි සාතික මිලක් දීලා තියෙන රුපියල් 50යි කියලා. ඒට යම් කිසි ආයුරකින් අපිට ඒක රුපියල් 60ට ගන්න පුළුවන්. ඒ නිසා ගොවියට කිසිම බයක් වෙන්න දෙයක් නැහැ ඒක සම්බන්ධ. අපේ රටේ විශාල කොටසක් ඉන්නවා කාබනික පොහොර භාවිතයෙන් වගා කරන, කාබනික පොහොර නිෂ්පාදනය කරන. ඉතින් ඒ අයට පුළුවන් මේ පොහොර තවත් නිෂ්පාදනය වැඩි කරන්නට, රජයෙන් ආධාර දෙන්නට පුළුවන්. දැනට රසායනික පොහොර ගෙන්නන සමාගම් වලට පවා පුළුවන් කාබනික පොහොර අපේ රටේ තුල නිෂ්පාදනය කිරීමට කර්මාන්ත ආරම්භ කරනවා. පොහොර හිඟයක් සම්බන්ධයෙන් ගොවි ජනතාව නිරන්තරයෙන් මැසිවිලි නැගුවද යල කන්නේ සඳහා රට තුල කිසිඳු පොහොර හිඟයක් නොමැති බවයි කෘෂිකර්ම අමාත්‍යවරයා සඳහන් කළේ. ශ්‍රී ලංකාවේ අපේ පොහොර සමාගම් දෙකෙත් පෞද්ගලික සමාගම් වලත් මේ පොහොර සතුව තියෙනවා. මේ පොහොර බෙදමින් ඉන්නවා. වී ගොවියන්ට කිසිදු බියක් ඇති කරගන්න අවශ්‍ය නැහැ. ගොවි ජන සේවා මධ්‍යස්ථාන වලට යල කන්නේට අවශ්‍ය මෙට්‍රික් ටන් 385000 සියලුම ගොවි ජන සේවා මධ්‍යස්ථාන වලට යවලා තිනවා. කිසිම වී ගොවියෙකුට යල කන්නේ පොහොර හිඟයක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම අනෙකුත් භෝග සඳහා යම් පොහොර හිඟයක් ඇති වෙලා රසායනික පොහොර නැවැත්වීම තුළින් ගොවීන් අසරණ වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දිම වීරක්කොඩි මහතා සඳහන් කළා. මේ මොහොත වෙන විට පොහොර ගන්න නැහැ. ඉතින් එතකොට අපි ගොවීන් හැටියට මූණ දීලා තියෙන තත්ත්වය අතිශය භයංකරයි. භාගයට වැවිල්ල කරගෙන යන අතරේ රසායනික පොහොර නවත්තනවා. එතකොට රසායනික පොර නවත්තනවා නම් වෙළඳපළේ තියෙන්න ඕන කාබනික පොර. අපි හරිම කැමති කාබනික පොර වෙළඳපළේ තියනවා නම් රසායනික පොර පැත්තකින් තියලා කාබනික පොර ගන්න. නමුත් ගන්න පොරක් නැත්තම් අපට වෙන්නේ ගොවින් හැටියට බෙල්ලේ වැල දා ගන්නද කියන එක අද අපෙන් මිනිස්සු අහනවා. ජාතික වෙසක් උත්සවය වෙනුවෙන් නිකුත් කළ සමරු බුද්දර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට පිළිගැන්වීම සිදු කෙරුණා. ජාතික වෙසක් උත්සවය වෙනුවෙන් නිකුත් කළ සමර මුද්දර ත්‍රිත්වය මුල් දින කවරේ සහ සිහිවටන පත්‍රිකාව ජනමාත්‍ය අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතා විසින් අරලියගහ මන්දිරයේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට පිළිගන්වනු ලැබුවා. මෙවර ජාතික වෙසක් උත්සවය උතුරු පළාතේ පිහිටි ඓතිහාසික නාගදීප රජමහා විහාරස්ථානය කේන්ද්‍ර කරගනිමින් පැවැත්වීමට නියමිතව තිබුණා. ඒ අනුව මෙවර ජාතික වෙසක් උත්සවයේ සමර මුද්දර සඳහා ඓතිහාසික වටිනාකමකින් යුත් උතුරු සහ නැගෙනහිර පළාත්වල බෞද්ධ සිද්ධස්ථානවල
චිත්‍ර යොදාගෙන තිබෙනවා. වවුනියාව සපුමල්ගස්කඩ විහාරය, යාපනය කදුරුගොඩ විහාරය සහ වවුනියාව මඩුකන්ද දළදා විහාරය කේන්ද්‍ර කරගනිමින් මුද්‍ර නිර්මාණ ශිල්පී පාලිත ගුණසිංහ මහතා මෙම සමර මුද්‍ර නිර්මාණය කර තිබෙනවා. රුපියල් 10, රුපියල් 15 සහ රුපියල් 45 මුදල් වටිනාකමකින් යුතු මුද්‍ර තුනක් මෙහිදී නිකුත් කෙරුණා. මෙම අවස්ථාවට ගංගාරාම විහාරාධිකාරී ආචාර්ය පූජ්‍ය කිරින්දේ අස්සජි ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නය වැඩම කර සිටි අතර අමාත්‍යවරුන් වන ජීඑල් පීරිස්, අජිත් නිවාඩ් කබ්‍රාල් සහ තැපල්පති රංජිත් ආරියරත්න මහතා ඇතුළු නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. කොරෝනා මර්ධනය කිරීම සඳහා රටට ජාතික සැලැස්මක් අවශ්‍ය බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ විපක්ෂ නායක කාර්යාලයේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින් අද දවසේ මේ වන විට හෙද ශේෂ්ත්‍රයේ 240කට වැඩි ප්‍රමාණයකට කොරෝනා වැළඳිලා තිබෙනවා. කොරෝනා ආසාදනය එන්න එන්නම වර්ධනය වෙමින් පවතින. PCR පරීක්ෂණ ප්‍රමාණය අඩු වෙනවා. එන්නක්කරණය පිළිබඳව නිශ්චිත වැඩපිළිවෙළක් නැහැ. දැඩි සත්කාර ඇඳන් ප්‍රමාණය එන්න එන්නම අත්‍යවශ්‍ය බරපතල ප්‍රශ්නයක් බවට නිර්මාණය වෙනවා. අපි සියලුම කණ්ඩායම් බලවේග එකතු කරගෙන මුදල් ඒක රාශී කරලා ඒ මුදල් වෛද්‍ය උපකරණ වලට කැප කරලා අපි රෝහල් වලට උපකරණ පරිත්‍යාග කරන වැඩසටහන ක්‍රියාත්මක අපිට පේනවා රජයට නිශ්චිත වැඩපිළිවෙළක් නැහැ අයාලේ යන වැඩසටහන විශේෂයෙන්ම රටේ ආර්ථික පුනර්ජීවය දුප්පත්කම තුරන් කරලීම තිරසර පරිසර සංරක්ෂිත දේශයක් නිර්මාණය කිරීමේ වගකීම් බාර දුන් වැත්තෝ අද රටේ ජනතාව අතරමං කරලා පිටරට යන තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා. එදා නිරතුරුවම ජනතාවත් සමග හිටියා. ඒ ඡන්දේ කාලේ රටින් පලා යන පුද්ගලින් පිළිබඳව අපේ කිසිසේත් ප්‍රසාදයක් නැහැ. මේ රටේ ජාතික සැලැස්මක් ක්‍රියාත්මක වෙන්නට ඕන කොවිඩ් මර්ධනය උදෙසා රජේ ඉල්ලීමක් කරනවා කරුණා කරලා මේ දේ කරන්න. ජනතාව අතරමං කරලා පිටරට යනවා වෙනුවට ජනතාවත් සමග රැඳී ඉඳිමින් ජනතාව ආරක්ෂා කරන්න. අපි අපේ සියලු කැපකිරීම් කර රටේ ජනතාව ආරක්ෂා කරන්නට උන කාලය ලැබිලා තිබේ. පක්ෂ ભેද වාද ભેද සියල්ලක්ම පසක දමන රට ආරක්ෂා කරන ජනහිතකාමී ජනතා වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරන්නට සර්වපාක්ෂිකව මේ වැඩසටහන ක්‍රියාත්මක විය යුතුයි. නව මාර්ගෝපදේශ මාලාවක් නිකුත් කර තිබෙනවා. අන්තර්වලත් ගමනාගමනයේ සීමා කිරීම සහ අවසරලත් පොදු ක්‍රියාකාරකම් කළ යුතු ආකාරය මෙම මාර්ගෝපදේශ වලට ඇතුළත්. ලබන 31 වනදා දක්වා අවසර ලත් පොදු ක්‍රියාකාරකම් කළ යුතු ආකාරයන් සම්බන්ධයෙන් සංශෝධනය කරන ලද මාර්ගෝපදේශයන් මේ වන විට නිකුත් වී තිබෙනවා. ඒ අනුව අංශ 48ක් සඳහා වන විවිධ මාර්ගෝපදේශයන් මේ වන විට නිකුත් කර අවසන්. මෙහි අප විශේෂයෙන්ම ජනතාවට අත්‍යවශ්‍ය වන කරුණු සම්බන්ධ පැහැදිලි කිරීමක් සිදු කිරීමට සූදානම්. එක් නිවසකින් නවාතැනකින් පිටවීමට අවසර දී ඇති පුද්ගලින් සංඛ්‍යාව ඒ අනුව එක් දිනකදී නිවසකින් පිටවීමට අවසර දී ඇත්තේ එක් පුද්ගලයෙකුට පමණයි. එය තීරණය වන්නේ එම පුද්ගලයාගේ ජාතික හැඳුනුම්පතේ අංකෙහි අවසාන ඉලක්කම මත. අවසාන ඉලක්කම ඉරට්ටේ නම් ඉරට්ටේ දිනවලදීත් එය ඔත්තේ අංකයක් නම් ඔත්තේ දිනවලදීත් නිවසින් පිටව යා හැකි. අත්‍යවශ්‍ය රාජකාරී කටයුතු එවැගේම තමාගේ එදිනෙදා රාජකාරීට වාර්තා කිරීම රාජකාරීන් පිටවීම ඇරුණකොට වෙනත් කටයුතු සඳහා මාර්ගයට එනවනම් විශේෂයෙන්ම බඩු භාණ්ඩ මිලදී ගැනීම සඳහා එවැනි අවස්ථාවකදී හැඳුනුම් පතේ අංකය 90 තියන අය පමණයි ගමන් කළ හැකි. මේ අංකය 90 යනුවෙන් අදහස් වෙන්නේ හැඳුනුම් පතේ අවසාන අංකය එමත් නැත්නම් පාස්පෝර්ට් එකේ අවසාන අංකය රියදුරු බලපත්‍රයේ අවසාන අංකය ඔතු අංකය තිබෙනවා නම් එවැනි අයට විශේෂයෙන්ම එම අවස්ථාවේදී ගමන් කිරීමට හැකියාවක් තිබෙනවා ඔතු අංකයේ සහිත දිනයක උදාහරණයක් හැටියට අද දිනයේ මැයි මාසයේ 12 වෙනිදා දැන් අද දිනේදී ගමන් කර හැකි වන්නේ තමන්ගේ හැඳුනුම්පතේ අවසාන අංකය 2 4 6 හෝ 8 තියන අයට පමණයි හෙට දිනේ 13 වෙනිදා දිනය හෙට දිනේදී ගමන් කිරීමට හැකියාවක් ලැබෙන්නේ තමුන්ගේ හැඳුනුම්පතේ 1 3 5 7 9 මේ වගේ අංක තියන අයට විතරයි. කෙසේ වෙතත් බිඳුව නැමැති අංකය ඉරටු අංකයක් ලෙස සලකනවා. ඒ අනුව ඉරට්ටේ දිනයක් තියෙනවා නම් එවැනි අවස්ථාවක් ගමන් කරන්න පුළුවන්. යම් කිසි කෙනෙක් තමන්ගේ හැඳුනුම්පත නොමැති අවස්ථාවකදී පමණයි විදේශ ගමන් බලපත්‍රය භාවිතා කරන්න පුළුවන්. එවැනි ආකාරයට එවැනි බලපත්‍ර දෙකක් වංචනික ලෙස යම් කෙනෙක් භාවිතා කළොත් එවැනි අයට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීමට කටයුතු කරනවා. පොදු ප්‍රවාහන සේවය බස් රථයේ හෝ දුම්රියේ ආසන ධාරිතාවය දක්වා මගින් ප්‍රවාහනය කිරීමට අවසර තිබෙනවා. පෞද්ගලික කොළී රථ සේවා කාර් සහ ත්‍රිරෝද රථ සඳහා උපරිම මගින් සංඛ්‍යාව දෙකකට සීමා වන අතර වෙනත් වර්ගවල වාහන සඳහා එය ආසන ධාරිතාවය දක්වා සීමා කර තිබෙනවා.
අවශ්‍ය අවම කාර්ය මණ්ඩලයක් යටතේ රාජ්‍ය සේවා පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශ ලේකම් විසින් නිකුත් කරන චක්‍රලේඛයට අනුව ක්‍රියාත්මක විය යුතුයි. පෞද්ගලික අංශය වැඩිම සේවක සංඛ්‍යාවක් නියෝජනය කරන අංශය. අවශ්‍යම අවම කාර්ය මණ්ඩලය සමග ක්‍රියා කිරීමට අවසර ඇති අතර හැකි සෑම විටම නිවසේ සිට වැඩ කිරීමට විකල්පයක් ලබා ගත යුතුයි. රැස්වීම ආයතනීය සේවකින් පමණක් උපරිමයෙන් පුද්ගලයන් 10කට සීමා කොට අත්‍යවශ්‍ය රැස්වීම් පැවැත්වීමට අවසර තිබෙනවා. සුපිරි වෙළඳසැල් වර්ගට එම ස්ථානයේ සිට හැකි ඉඩ ප්‍රමාණයෙන් 25ක ඉඩ ප්‍රමාණයක් පිරෙන ආකාරයට ගනුදෙනු කරුවන් ඇතුළත් කරගත හැකි. පුද්ගලයෙකුට ඇවිදීමට හැකි ඉඩ ප්‍රමාණය වර්ග මීටර 1.5ක ප්‍රමාණයක් යැයි සැලකිය හැකි. COVID-19 ආරක්ෂා වීමට ගත හැකි සියලුම ක්‍රියාමාර්ග ගත යුතුය. ආයතනය තුළට ඇතුළත් කරගත හැකි පුද්ගලයන් සංඛ්‍යාව ආයතනයේ පිටත ප්‍රදර්ශනය කළ යුතුය. මේට අමතරව සාප්පු සංකීර්ණ මූල්‍ය ආයතන බැංකු මූල්‍ය සමාගම් උකස් මධ්‍යස්ථාන රෙදිපිලි සාප්පු සෙල්ලර වෙළඳසැල් ඒ තුලත් මේ ආකාරයෙන්ම කටයුතු කළ යුතුයි. ජංගම වෙළඳසැල් ඉන්ධන පෙරුම්හල් සඳහා අවසර ලබා දී තිබෙනව අවිවෘත කර තිබීමට මාර්ගෝපදේශයන්ට අනුකූලවම කටයුතු කළ යුතුයි. අධිකරණ වරකට එම ස්ථානයේ සිටිය හැකි ඉඩ ප්‍රමාණයෙන් 25ක ඉඩ ප්‍රමාණයක් පිරෙන ආකාරයට පුද්ගලින් සිටිය යුතු අතර ලබා දී ඇති මාර්ගෝපදේශයන්ට අනුකූලවම කටයුතු කළ යුතුයි. මංගල උත්සව පැවැත්වීම නැවත දැනුම් දෙනතුරු පැවැත්වීමට අවසර නැහැ. විවාහ ලියාපදිංචි කිරීම පමණක් ළඟම ඥාතීන් උපරිම 15 දෙනෙකුගේ සහභාගීත්වයෙන් සිදු කළ හැකි. අවමංගල්‍ය උත්සව COVID-19 ආසාදයෙන් නොව මෘතදේහ සඳහා පමණයි මෙම මාර්ගෝපදේශයන්. මෘතදේහ රෝහලෙන් මරණ පරීක්ෂක මුදාහැර පැය 24ක් ඇතුළත ආමංගල්‍ය උත්සව පැවැත්විය යුතුයි. ලබා දී ඇති උපදෙස් වලට අනුකූලව පැමිණෙන පුද්ගලින් ප්‍රමාණය අවම කිරීම සඳහා ගත හැකි සියලු ක්‍රියාමාර්ග ගනිමින් වරකට උපරිම පුද්ගලින් 15කට සීමා කොට එය පැවැත්විය යුතුයි. පන්සල් පල්ලි කෝවිල් වැනි පූජනීය ස්ථාන සාමූහික ක්‍රියාකාරකම් හෝ රැස්වීම පැවැත්වීමට අවසර නැහැ. බෝඩින් නිවාස ලබා දී ඇති උපදෙස් වලට අනුකූලව පූර්ණ ධාරිතාවයක් සිටිය හැකි. මැදසාර අලවිසල් උදෑසන 10 සිට රාත්‍රී 6 දක්වා පමණ විවෘතව තැබීමට අවසර තිබෙනවා. සෞඛ්‍ය මාර්ගෝපදේශ අකුරටම පිළිපැදිය යුතුයි. හෝටල් විවේකාගාර ලබා දිය යුතු උපදෙස් වලට අනුකූලව ඕනෑම වේලාවක මුළු ධාරිතාවෙන් උපරිම 25ක් පිරෙන ආකාරයට ගනුදෙනු කරුවන් ඇතුළත් කරගත හැකි. දේවාසුරකුම් මධ්‍යස්ථාන පෙර පාසල් පාසල් විශ්වවිද්‍යාල ඇතුළු උසස් අධ්‍යාපන ආයතන උපකාරක පන්ති නැවත දැනුම් දෙනතුරු වසා දමා තිබෙනවා. උත්සව සාද එක්රැස්වීම් ගෘහස්ථ එලිමහන් නිවෙස් තුල පැවැත්වෙන සුළු සාද ඇතුළු සියල්ල පැවැත්වීමට අවසර නැහැ. සිනමා ශාලා ළමා උද්‍යාන සැනකෙළි සංගීත සම්දර්ශන වෙරළ තීර සාද පිහිනුම් තටාක පබ් කැසිනෝ රාත්‍රී සමාජ ශාලා ඔට්ටු අල්ලන මධ්‍යස්ථාන සහ ස්වා වසා දමා තිබෙනවා. ශ්‍රී ලංකාව මේ වන විට වේසනකාරී තත්වයකට මුහුණ පා සිටියද ජනතාවගේ වගකීම් සහගත හැසිරීම වසංගතයේ පාලනයට ඉවහල් වන බව රාජ්‍ය මාත්‍ය සුදර්ශනී ප්‍රනාන්දු කුල්ලි මහත්මිය පවසනවා. එක්කොළඹ පැවති විශේෂ මාධ්‍ය හමුවකදී එන්නත් පිළිබඳව තියෙන තාක්ෂණික කමිටුව තවමත් නිර්දේශ කළා තියෙන පළවෙනි එන්නත් මාත්‍රාව ලබාගත් වර්ගයේම දෙවෙනි එන්නත් මාත්‍රාව ලබා ගන්න කියලා. හැබැයි සමහර ඉදිරියේදී පරිේශනවල ප්‍රතිඵලත් එක්ක නිර්දේශ වෙනස් වෙන්න පුළුවන්. දෙවෙනි අවස්ථාවට වඩා වැඩිපුර අය සංකූලතා එක්ක එනවා. ඒ වගේම වැඩිපුර දෙනෙකුට ඔක්සිජන් අවශ්‍ය වෙනවා. රෝහලට ඇතුල් වෙන සංඛ්‍යාව වේගයෙන් වැඩි වෙනවා. ඇත්තටම මේක අපි වියසන තත්වයක ඉන්නේ. නමුත් අපිට තවමත් මේක වළක්ව ගන්න පුළුවන්. අපේ රටේ ජනතාව හැටියට හැම ශ්‍රී ලාංකීය පුරවැසියෙකුටම ලොකු වගකීමක් තියෙනවා මේ අවස්ථාවේදී පුළුවන් තරම් ගෙදරට වෙලා ඉන්න. අපේ අරමුණ තමයි මේ රටේ ජනතාවගෙන් 63%ක් එන්නත්කරණය කිරීම. හැබැයි එන්නත්කරණය මධ්‍යකාලීන ස්ට්‍රැටජි එකක්. එන්නත්කරණය කරපුවාම ඒකේ ප්‍රතිඵල දකින්න සති දෙකක් මාස තුනක් විතර යනවා. ඒතර ඒ නිසා මධ්‍යම කාලීන ක්‍රමවේදයක් හැටියට තමයි මේ එන්නත්කරණය අපි පාවිච්චි කරන්නේ. මේ දක්වා කරපු පර්යේෂණ වලින් ඉන්දියානු ප්‍රභේදය හමු වෙලා තියෙන්නේ එක පුද්ගලයෙකුගේ පමණයි. ඒ නිරෝධායනයේ වෙමින් සිටි පුද්ගලයා ඉන්දියානු ජාතිකයෙක්. ඔහු අපේ රටේ රැකියාව සඳහා පැමිණි පුද්ගලයෙක්. ඔහු නිරෝධායනයේ වෙමින් සිටිද්දී හඳුනාගත්තු නිසා එතනින් ඔහුව ප්‍රතිකාර මධ්‍යස්ථානයකට ඇතුල් කරලා ප්‍රතිකාර අවසානයේ ඔහුගේ PCR පරීක්ෂණයකින් ඔහු තවදුරටත් වෛරසය ඔහුගේ ශරීරයේ නැහැයි කියලා තහවුරු කළාට පස්සේ එතනදී තවත් කාලයක් නිවසේම රැඳී ඉඳලා ඊට පස්සේ තමයි ඔහු තමුන්ගේ රැකියාවට ගිහින් තියෙන්නේ. ඒ ප්‍රභේදය පුද්ගලයාගේ අඳුනගත්තට එයින් අපේ සමාජයට ඇතුල් වීමට අවදානමක් නැහැ. නමුත් අපි වැදගත්ම දේ තමයි මතක තියාගන්න ඕනේ යම් කිසි විදියකින් අපිට හඳුනා ගන්න බැරුව අපේ මගහැරිලා කොයි මොහොතක හරි මේ ප්‍රභේද අපේ සමාජයට ඇතුල් වෙන්න පුළුවන්. මේ අවුරුද්දේ මස්ජිඩ් වල ඊද් ප්‍රයාස කරන්න අනුමැතිය නැහැ. කලින්ම කියලා තියෙන විදියට ගෙවල් වල ඊද් ප්‍රයාසක කරගන්න පුළුවන්. කිසිම තැනක එක්රස් වෙලා ඒක කරන්න පෙළඹන්න එපා. තමන්ගේ පවුලත් එක්ක ගෙවල් වලම ඔක කරගන්න. ඊද් උත්සවය අපි හැම
හැමෝම ඉතාමත් වගකීමෙන් සහිතව සමරලා මේ කොවිඩ් වසංගතය පාලනය කරගන්න ශ්‍රී ලංකා රජයට උදව් කරමු. සංචරණ සීමාවන් කිරීම යම් ආකාරයකට මේ කටයුත්තට වැදගත් වෙනවාය කියන එක ලෝකේ පුරා පිළිගත් ක්‍රමවේදයක්. සමාජ ආර්ථික ක්‍රියාවලියට අවම හානියක් වෙන පරිදි සංචරණ සීමාවන් කරගෙන යෑමේ ආරම්භයක් හැටියට මේ ආකාරයට සිද්ධ වෙනවා. මේක සමාලෝචනයට ලක් කරලා මේකත් අයින් කරන්න ඕන වුණොත් අපි ඒක අයින් කරන විදිහට අපේ නිර්දේශය වුණු මේකට වඩා තීව්‍ර කරන්න ඕන වුණොත් අපි ඒකත් ඒ විදිහට කරනවා. සමිට සමසිතින් කොවිඩ් ප්‍රතිකාර පහසුකම් සම්පාදනයේ ජාතික ක්‍රියාන්විතය තුලින් නිර්මාණය වන తాවකාලික රෝහල් වාට්ටු සංකීර්ණ සෞඛ්‍ය ශිවිත බහරදීමේ උත්සවය ඊයේ පැවැත්ුණා. රටතුල පවතින කොවිඩ් වෛරස් ව්‍යාප්තිය ඉහළ යමත් සමග වාර්තා වන රෝගීන් සංඛ්‍යාවද සීග්‍රයෙන් ඉහළ යමින් පවතිනවා. ඉහළ යමින් පවතින රෝගීන්ගේ පහසුව වෙනුවෙන් රෝහල්වල ධාරිතාවය ඉහළ නැංවීම සඳහා මේ වන විට රජය සහ ත්‍රිවිධ හමුදාව පොලිසිය ඇතුළු ආරක්ෂක අංශ විසින් විවිධ ව්‍යාපෘති ආරම්භ කර තිබෙනවා. රජය විසින් ආරම්භ කර ඇති සැමට සමසිතින් කොවිඩ් ප්‍රතිකාර පහසුකම් සම්පාදන ජාතික ක්‍රියාන්විතය තුලින් නිර්මාණය වන తాවකාලික රෝහල් වාට්ටු සංකීර්ණ සෞඛ්‍ය ශිවිත බහරදීමේ උත්සවය පැවැත්ුණා. මෙතර බේරුවල අඹේපිටිය ජාමියා නලීමා විද්‍යාපීඨයේ ඇඳන් 300කින් සමන්විත කොවිඩ් අන්තර් ප්‍රතිකාර මධ්‍යස්ථානයක් ඉදිකිරුණු අතර ඒ සඳහා පළමු වරට රෝගීන් 20 දෙනෙක් ඇතුළත් කර ගැනීමට නියමිතයි. එම ප්‍රතිකාර මධ්‍යස්ථානයේ කටයුතු නිරීක්ෂණය කිරීම සඳහා රාජ්‍ය මාධ්‍ය පියල් නිශාන්ත මහතා පැමිණියා. රෝහල් වලට අඩුපාඩුවක් පවතින ඇඳන් නිර්මාණය කිරීමේ කටයුතු මේ වන විට තරුණ ප්‍රජාව විසින් ආරම්භ කර තිබෙනවා. එහි තවත් වැඩසටහනක් කුරුණෑගල තරුණ ප්‍රජාව එක්ව සිදු කර ඇති අතර ඒ සම්බන්ධයෙන් සොයාබැලීම සඳහා ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා කුරුණෑගල නගර සභා පරිශ්‍රයට පැමිණියා. මෙතර දියුලපිටිය දිස්ත්‍රික් රෝහලේ අබලන් ගොඩනැගිලි කඩිනමින් ප්‍රතිසංස්කරණය කර කොරෝනා ආසාදිත රෝගීන් සඳහා ප්‍රතිකාර මධ්‍යස්ථානයක් ඉදිකිරීම පිළිබඳව සොයා බැලීමට රාජ්‍ය මාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. කොරෝනා රෝගීන්ට නේවාසික සහ සනීපාරක්ෂක පහසුකම් වැඩි දියුණු කිරීම පිළිබඳවද මෙහිදී සාකච්ඡා කර තිබෙනවා. ජනතාවට කොරෝනා එන්නත් ලබා දීමට නිසි වැඩපිළිවෙලක් තවමත් රජයේ විසින් සකස් කරනු මැති බව සමගි ජනබල වේගය පවසනවා. එක්කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මේ රටට ඇස්ට්‍රාසෙනිකා එන්නත නොමිලේ ලැබුණා ලක්ෂ 5ක් ඉන්දියාවෙන් ලෝක සෞඛ්‍ය සංස්ථාවෙන් 264,000ක් ලැබුණා මුදල් වලට ලක්ෂ 5ක් ගත්තා 1,264,000ක් ඇස්ට්‍රාසෙනිකා එන්නත මේ රටට ලැබුණා මේයින් 9,25,000ක් එන්නත් කරණය කරලා ඉතුරු වෙලා තියෙනවා 3,40,000 එතකොට අර ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවන මාත්‍රාව ගන්න ඉන්න 6,00,000කට කුමක්ද වෙන්නේ ඉතින් දැන් රජය කතා කරගෙන යනවලු එන්නත් කොක්ටේල් එකක් කරන්න ඒ කියන්නේ පළවෙනි එන්නත ඇස්ට්‍රාසෙනිකා දෙවෙනි එන්නත තවත් ඒක හැබැයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ කෙසේකවත් අනුමත කරලා නැහැ. දැන් අපිට ආරංචිය ලැබිලා තියෙනවා. මම මේක වගකීමෙන් කියන්නේ. දෙවෙනි එන්නත භාවිතා කරපු අයට දැන් හැදිලා තියෙනවා. ජනතාවගේ කැපවීම මත අපි මේක පාලනය කරගන්නවා. එහෙම නැතුව මේ තියෙන தත්ත්වය පාලනය කරන්න ශක්තියක් රජයක් හැටියට අපිට තියෙනවා කියලා අපි දකින්නේ. මේ වෙනකොටත් තිරසාර විසඳුමකට අපි ඇවිල්ලා නැහැ මේ වැක්සින් එක. මිලියන 22ක් ජනතාවට මේක ලබා දීමේ ක්‍රමවේදයක්. මේ වෙනකොටත් විශ්වාසනීය ක්‍රමවේදයක් අපි හදාගෙන නැහැ. අදනින් මෙතනින් පොඩ පොඩ හිඟා කාලා ගෙනෙල්ලා ගැහුවට මේක සාර්ථක ක්‍රමයක් හැටියට අපි දකින්නේ. ඒකන්ද අපි රජයට මතක් කරනවා රජයට අපි දැනුම් දෙන්න කැමති මේ වැක්සින් එක මේක රටේ තියෙන මුදල් අනිකුත් දේවල් නවත්තලා අනිකුත් ව්‍යාපෘති නවත්තලා හරි අනවශ්‍ය වියදම් කපා හැරලා මේ වැක්සින් එක මොනම මිලක් ගෙවලා හරි ගෙනල්ලා අපේ රටේ ජනතාවට ලබා දෙන්න කියන එක අපිට කියන් තියෙනවා. අදට වඩා තත්වය හෙට භයානකයි මතක තියාගන්න. මේකත් මහා ඉන්දියාව වගේම හැම තැනකම සෝන් භූමියන තත්වයකට ඒ මේ සඳහා කරන්න පුළුවන් එකම දේ තමයි දැන් අඩුගානේ මේකේ පැතිරීම නවත්තන්නට යම් විදියක සංචරණ සීමා ඇති කරන්නට වෙන කිසිම මේකට විසඳුමක් නැහැ රටේ වහන්න සිදු වෙනවා හොඳේ එදත් මම කිව්වා කියනකොට බැන්නා නමුත්
වැව්වා. ඒක නිසා අදත් මම කියනවා සංචාරන සීමා පවනවන්න ඒක එක්කවිලා කතා කරමු මොනවද කොයි විදිහටද ඒක කරන්න කියලා. රටේ ජන ජීවිතේට බාධා වෙන රටේ ආර්ථිකය කඩාගෙන වැටීම අවම කරගන්න පුළුවන් විදිහට දැඩි සංචාරන සීමා ඇති කරන්නට. කොහොමද ආර්ථිකය කඩාගෙන වැටෙනවන්නේ මේක උත්සන්න වෙනකොට. දැන් ඉන්දියාවට වෙලාදී විශේෂයෙන්ම සෞඛ්‍ය පරිශ්‍රවරුන් නිරන්තරයෙන් කියනවා අද කොරෝනා සම්බන්ධයෙන් ඉදිරිපත් වෙන සංඛ්‍යාලේඛන පිළිගන්න අමාරුයි කියලා. ඇයි රජයේ ජනතාවට මේ වගේ මේ සියල්ල වසන් කරමින් ඉන්නේ? මේ වසන් කිරීමෙන් තුල රජයේ මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? අපි හොඳටම කරනවා කියලා පෙන්නන්න රටේ ජනතාවත් ලෝකයත් රවට්ටමින් අද සංඛ්‍යාලේඛන තරගයක ඉන්නවා. මේ ඇත්ත තත්ත්වය රටේ ජනතාවට ප්‍රකාශ නොකිරීම තුලත් මේ රෝගේ ව්‍යාප්තියට අවශ්‍ය වටාපිටාවක් රජය සකස් කරලා තියෙනවා. පවතින COVID-19 වසංගත තත්ත්වය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් මේ රෝගය පාලනය කරගන්නට ජනතාව සුවපත් කරන්නට යන වැඩපිළිවෙල තුළ විපක්ෂය විවිධ විදියට කකුල් මාට්ටු දාන්න උත්සාහ ගන්නවා. අපි පැහැදිලිවම කියන විපක්ෂ නායකතුමාට ඇඟිල්ලක් ආණ්ඩුවට දික් කරනකොට තමන්ගේ පැත්තටත් ඇඟිලි හතරක් දික් වෙනවා කියන එක පිළිබඳව මතකේ තියාගත්තොත් හොඳයි කියන එක තමයි කියන්නේ. විපක්ෂයේ හැටියට විපක්ෂයේ කාර්යභාරය ඉටු කරන්න දේශපාලන වාසි ලබා ගන්න විවිධ උපක්‍රම යෙදුවට වැඩක් වෙන්නේ නැහැ. මොකද මේ රටේ ජනතාව හොඳ අවබෝධයෙන් ඉන්නේ විපක්ෂයේ කාර්යභාරය පිළිබඳව. ලංකාව ඉන්දියාවට ආසන්නෙටම සහ ඉන්දියාව අභිවා යන තැනකට ඇවිල්ලා ඉන්නවා. ඉන්දියාවේ මරණ 3000ක් සිද්ධ වෙනකොට අපේ රටේ මරණ 26ක් වෙනවා. ඉන්දියාවේ ජනගහනේ කෝටි 300ක් ඉන්නවා. අපේ රටේ ජනගහනේ කෝටි 2යි ඉන්නේ. එතකොට මේක ප්‍රතිශතයක් විදිහට ගත්තාම කොච්චර ප්‍රමාණයක්ද කියන එක තමුන්නාන්සලා නිකමට ඉතලා බලන්න. තමන් බොරු වාර්තා මේ රටට ඉදිරිපත් කළා. හෙට දවසේ කොරෝනා රෝගයට ගොදුරු වෙලා මිය යන හැම ජීවිතයකම වගකීම මේ රජයට බාර ගන්න වෙනවා. ඒකෙන් මග අරින්න බැහැ කියන එක අපි වගකීමෙන් කියනවා. ඒකෙන් වග මාර වෙන්න යනවා නම් මේකේ සාපය කවදා හරි දවසක මේ අයට අත්විඳින්න වෙයි. අපි පැහැදිලිව ප්‍රකාශයක් කළා තියෙනවා මේ රටේ සියලුම දෙනාට අවශ්‍ය නැත්නම් දෙන්නත් ලබා දී යුතු සියලු දෙනාට අවශ්‍ය එන්නත් ප්‍රමාණය ලබා දෙන්න අපි කටයුතු කරනවා. ඒ වගේම මේ වෙනකොටත් ඉතාමත් සාර්ථකව එන්නත් කිරීම ක්‍රියාත්මක වෙනවා. අපි ඉදත් ඒ වගේම එය තවත් කාර්යක්ෂම කරන්න තවත් ජනතාවට පහසු කරන්න අපි ඉදිරි කාලෙදී තාක්ෂණය උපයෝගී කරගන්න බලාපොරොත්තු වෙනවා. කොවිඩ් ඩිජිටල් ID එක හඳුන්වා දෙන්න ප්‍රමුඛතා ලේඛනයේ හැදුවේ පළවෙනියෙන්ම සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ඉන්න අයට. මොකද එයාට මේක දෙන්න ඕනේ. එයා තමයි රෝගීන් එක්ක නිරන්තරයෙන් හැසිරෙන්නේ. හැබැයි පැහැදිලිව මාධ්‍යවේදී සහෝදරයන්ටත් ඒ වගේම තමයි රටේ සියලුම දෙනාට දිය යුතු සියලු දෙනාට මෙන්නත් ලබා දෙන්න අපි ඉදිරි මාසික ඉපදුර කටයුතු කරමු. අපේ රටේ ජනතාව මිලියන 220යි. මාත්‍රා දෙකක් දෙන්න ඕනේ ඇස්ට්‍රාසෙනිකා එන්නත. ඉන්දියාව හරහා එන්නේ කොවිෂීල්ඩ් විදියට. මාත්‍රා දෙකක් දෙනව නම් 188ක් ගේන්න ඕනේ. 188ක් ගේන්න ඕන තැන ගෙන ආවේ 112,000යි. 12,50,000 නම් ගෙන ආවේ ආණ්ඩුව කියන විදියට මේක දෙන්න ඕන ඒ අගෙන් 50%යි. නමුත් මේක දේශපාලනිකව වරද්ද ගත්තා. වරද්දගෙන 965,000කට එන්නත දුන්නා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ කියන විදියට ඉතුරු වුණේ 290,000යි. 965,000කට 290,000කින් දෙන්න බෑ. අද වෙනකොට ඒක නිසා දෙවනි ඩෝස් එක දෙවනි මාත්‍රාව දෙන්න කොහොමද කියන කාර්ය පිළිබඳව බරපතල ප්‍රශ්න තියෙනවා. පසුගිය රජයේ විසින් රණවිරුවන් වෙනුවෙන් දිවි ඇතිතෙක් වැටුප් ලබා දීම ප්‍රතික්ෂේප කළද මේ වන විට වත්මන් රජ එම වැටුප් ලබා දීමේ කටයුතු සකස් කර ඇති බව හෙළ රණවිරු බලමුළුව පවසනවා. එක්කොළඹ පැවති මාධ්‍ය හමුවකදී අපිට කනගාටුයි කියන්නේ එදා යහපාලන ආණ්ඩුව අපි දිව්‍යත් එක් වැටුපිල්ලුවාම අපිට ලැබුණේ එදා කඳුළු ගෑස් ප්‍රහාර සහ බැටන් ප්‍රහාර. ඕක තමයි යහපාලන ආණ්ඩුවෙන් අපිට ලැබුණ එකම දිව්‍යත් එක් වැටුප. එදා යුද්ධය කරලා අතපය අහිමිලා සමහර රණවීරෝ මිය ගිහිල්ලා කරපු සේවයට කෘතගුණ සලකන්නට අපේ නායකයෝ අද අපිට උදව් උපකාර කරලා තිනවා. ආබාධිත රණවිරුවන්ට සහ මිය ගිය රණවිරුවන්ගේ යැපෙන්නන්ට දිවි අතිතෙක් වැටුප 55 වනතුරු වැටුප සහ 55න් පසුව බිරින්දෑවරුන්ට වැටුප ලබා දීමට කටයුතු කරලා තිනේ. ඒ වගේම තමයි මිය ගිය රණවිරුවන්ගේ දෙමාපියන්ට රුපියල් 25,000ක දීමනාවක් ලබා දෙන්නට කටයුතු කරලා තිනේ. ඇත්තටම මට අද හරිම සන්තෝසයි. මොකද මගේ ඇහක් නැති වුණත් එදා අපේ අවාසනාවට ඒතිබිච්ච බලධාරීන් ඒ ගැන බැලුවේ නැහැ. ඒ තරමටම අපි දිහා බැලුවේ වෙනම රටකින් ආපු වෙනම නිකම් අරගල කරන LTT කාරයන්ටත් අන්තයි. ඉතින් එහෙම එකේ වර්තමාන ජනාධිපතිතුමාට මම පින් දෙනවා. මේ සියලු රණවිරුවන් බලාගන්න එතුමා ආරක්ෂක ලේකම්තුමා ඇතුළු කණ්ඩායම විශේෂයෙන්ම කටයුතු කරලා තියෙනවා. අත් දෙක අල්ල වැඳලා අවංකව පින් දෙනවා. ඒ තරම් මේ රණවිරුවන්ට කර කැප කිරීම වෙනුවෙන් ලංකාව පුරා කට කතා පතුරවනවා. දේශපාලන පක්ෂ වලින් කට්ටිය යොමු කරලා කොටිම කියනවා නම් විපක්ෂෙන්. එහෙනම් මම මේ වෙලාවේ විදිහට රණවිරුවන්ගෙන් ඉල්ලීමක් කරනවා කිසිම දෙයකට මේ වෙලාවේ මුලා වෙන්න එපා. තාම අවසර දීලා නැහැ ගෙවන්න පටන් ගන්න. දැන් ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. කොයි වෙලාවෙ හෝ සමහරට අද හැන්දෑව වෙනකොට වෙන්නත් පුළුවන් ජනාධිපතිතුමා ඕටරේ දුන්නා නම් හෙට ඉඳන් ගෙවන්න පටන් ගන්න වෙනවා. ඒ හින්දා ඒගොල්ලොන්ට කියලා තියෙන දේ ඇප්ලිකේෂන් ටික එකතු කරලා වැඩේ පටන් ගන්න කියලා ආරක්ෂක ලේකම් දැන් කිව්වොත් දැන් කතා කරලා දැන් වැඩේ පටන් ගන්න කියලා වැඩේ කරගෙන යනවා.
උදැසන පුවත් විකාශය අවසන්. යලිත් හමුවෙමු මධ්‍යහන පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.